විශේෂයෙන්ම ඇමරිකාව, එංගලන්තය, එතකොට ඔස්ට්‍රේලියාව, ඩෙන්මාර්කය, නෙදර්ලන්තය මේ වගේ රටවල් වල තමයි වැඩිපුරම කාන්තා ව්‍යවසායකයෝ දකින්න හම්බෙන්නේ. විශේෂත්වය ගත්තොත් එහෙම අපි ඇයි කියලා ඔවුන් විශේෂ තැනක් දීලා තියෙනවා නව නිපැයුම් වලට. හැමතිස්සෙම දේශීය නිෂ්පාදන ආනයනය වලට වැඩිය මිලෙන් අඩු. දැන් අපේ රටෙත් ඕක තියෙනවානේ මිලෙන් අඩුයිනේ. හැබැයි අපේ ඇටිටියුඩ් එක මොකක්ද? ආ, ලෝකල්නේ. එහෙනම් බාල. ඒ ඇටිටියුඩ් එක මම චීන පාරිභෝගිකයන් අතර දැක්කේ නෑ. ඒගොල්ලන් තමන්ගේ දේ මිලදී ගන්නවා. ගොඩක් වෙලාවට අපි දන්නවා හැමෝම තරුණ පරපුර විශේෂයෙන්ම රැට ඉතින් තමන්ගේ ආදරවන්තයාට ආදරවන්තයට කතා කරනවා. දැන් වීඩියෝ කෝල්ස් එක ගන්න. ඒක අතේ තියන් ඉන්න අමාරුයිනේ. චීන තමයි මුලින්ම හැදුවේ මේ ඇඳට හයි කරන්න පුළුවන් ඒකට ෆෝන් එක දාලා අපි ඒක දිහා බලාගෙන කතා කරනවා. ඒක අතපය රිදෙන්නේ නෑ. ඒගොල්ලන්ගේ දාන්න නිෂ්පාදනය තියෙන්නේ ඒගොල්ලන්ගේ එදිනෙදා ජීවිතයේ දේවල් පහසු කරගන්න. ගමක ඉන්න කාන්තාවක් නිර්මාණ බොහෝ නිර්මාණශීලී වෙන්න පුළුවන්. හැබැයි ඇයට තනිව නැගිටින්න බැහැ අපේ රටේ තියෙන මේ තත්ත්වයන් එක්ක. බිසිනස් ඇඩ්වයිස් YouTube channel එක වෙනුවෙන් අද දවසෙත් ඔබව ඉතාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔබ දන්නවා අපේ channel එකෙන් මේ වෙනකොටත් ව්‍යවසායකත්වය ගැන ගොඩක් දුරට කතා කරලා තියෙනවා. ඉතින් අද දවසේදී අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ ඔබ බොහෝ දිනක් අපෙන් ඉල්ලා තිබුණ ඇත්තරම කාන්තා ව්‍යවසායකත්වය ගැන වැඩිදුර කතා කරන්න කියලා. විශේෂයෙන්ම කාන්තාවන් විශාල ප්‍රමාණයක් අපේ channel එක බලනවා. ඔවුන් විශේෂයෙන්ම මගෙන් ඉල්ලීමක් කරලා තිබුණා කාන්තාවන්ට මොනවද ඉදිරියේදී ව්‍යවසායකයන් විදියට එහෙම නැත්නම් තමන්ගේම ව්‍යාපාරයක් කරන්නේ කොහොමද මේ ගැන වැඩිපුර කතා කරන්න කියලා. ඉතින් මං අද දවසේදී ඒ සම්බන්ධව සාකච්ඡා කරන්න ලංකාවේ මේ සම්බන්ධ වින්න සුවිශේෂීම චරිතයක් එහෙම නැත්නම් ලංකාවේ ඒ සඳහා සුදුසුම පුද්ගලෙක් තමයි අද දවසේ මේ සාකච්ඡාවට ඇවිල්ලා තියෙන්නේ. ශ්‍රීමත් ජෝන් කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ කළමනාකරණ හා මූල්‍ය අධ්‍යනාංශයේ එහෙම නැත්නම් දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ආචාර්ය කල්පනා අඹේපිටිය මහත්මියට. ඉතින් ඒ මහත්මිය ගැන කතා කරනවා නම් කාන්තා ව්‍යවසායකත්වයේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම දේශන පවත්වන ඒ සම්බන්ධයෙන් කටයුතු කරන ඒ සම්බන්ධව වැඩමුළු පවත්වන ඒ වගේම තමයි අපි දන්නවා ලියාරා කියලා මේ වෙනකොට ඔබ දන්නවා මැගසින් එකක් මේ වෙනකොට ලංකාවේ නිකුත් වෙලා තිනවා. මේකේ සංස්කාරකවරියක් විදියට කටයුතු කරනවා. විශේෂයෙන්ම කාන්තා ව්‍යවසායකයන් ගැන වැඩිපුරම කතා කරන කාන්තාවක් විදිහට ඇයගෙන් අපිට ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. ඉතින් ඇය තමයි අද දවසේදී අපි සාකච්ඡාවට කරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මුලින්ම බිස්නස් ඇඩ්වයිස් චැනල් එක වෙනුවෙන් ඔබතුමියව අයබෝන් කියලා පිළිගන්නවා. අයබෝන් ඇත්තෙම මම ඔබතුමිය හඳුන්වා දුන්නා වගේ කාන්තා ව්‍යවසායකත්වය ගැන වැඩිපුර කතා කරන කෙනෙක් විදිහට මගේ පළවෙනි ප්‍රශ්නේ තමයි ලංකාවේ ගොඩක් වෙලාවට ලංකාවේ ඉන්න කාන්තාවන් බොහෝ දෙනෙක් ව්‍යාපාර පැත්තට එන එක ලොකු ප්‍රවණතාවයක් තියෙනවද? මොකද ඔබතුමිය තමයි වැඩිපුරම කාන්තාවන් එක්ක මේ සම්බන්ධව කටයුතු කරන්නේ. සහ කාන්තා ව්‍යවසායකත්වය කියන්නේ මොකද්ද? මේගොල්ලෝ එනවද ව්‍යාපාරවලට? මොකද්ද ඔබතුමියගේ දැක්ම මේ සම්බන්ධව? ඇත්තම විරාජ් දැන් ව්‍යවසායකත්වය කාන්තාව ගැන කතා කරන්න කලින් අපි ව්‍යවසායකත්වය ගැන කතා කරොත් එහෙම මං හිතන්නේ ව්‍යවසායකත්වය කියන එකට දීලා තියෙන නිර්වචනය වැරදීම නිසා තමයි මං හිතන්නේ ඒක භාවිතය අඩු වෙලා තියෙන්නේ. මොකද ඇත්තටම ව්‍යවසායකත්වය ගොඩනැගෙන්නේ නිර්මාණශීලී නැත්නම් නව නිපැයුමක් හෝ නව ක්‍රමවේදයක් එක්ක ව්‍යාපාරයකට අනුගත වෙන එක. ඒ කියන්නේ නව ක්‍රමවේදයක් නිකන් අපි උදාහරණයකට විදියට ගත්තොත් එහෙම නව නිපැයුමක් අපි ගාව තියෙනවා. අපි ඒක කොහොමද කමර්ෂලයිස් කරන්නේ? ඒ කියන්නේ වාණිජකරණය කරන්නේ ව්‍යාපාරයක් විදිහට කොහොමද පරිවර්තනය කරන්නේ? එතනදී තමයි අපි කියන්නේ ඒක ව්‍යවසායකත්වය කියලා. දැන් අපි ඇත්තටම ව්‍යවසායකයෝ කියලා මම දැක්කා සමාජ මාධ්‍යවල පවා භාවිතා වෙනවා. සමහර වෙලාවට අපිට වීදි වෙළෙන්දෝ ඉන්නවනේ, වීදි වෙළෙන්දෝ වීදි වෙළෙන්දියෝ ඉන්නවා. අපි ඒගොල්ලන්ටත් ව්‍යවසායකයෝ කියනවා මම දැකලා තියෙනවා. ඉතින් මේක වැරදි නිර්වචනයක්. අපි හරියටම ව්‍යවසායකත්වය කියන එක මුලින්ම අඳුරගන්න ඕනේ මොකද්ද කියලා. ඒතර තමයි අපිට ව්‍යවසායකයෝ වෙන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍ය ව්‍යාපාර හා ව්‍යවසායකත්වය කියන එක හාත්පසෙන්ම දෙකක් දෙවිධයක් එකට අනුගත වෙන විදිහක් දෙවිධයක්. අපි ඒ ව්‍යාපාරවල නිරත වෙන්න ඕන විදිහක් දෙවිධයක්. ඉතින් කාන්තා ව්‍යවසායකයන් ගත්තොත් එහෙම ලංකාවේ කාන්තා ව්‍යවසායකයන්ට ලොකු ප්‍රවණතාවයක් තියෙනවා. අපිට තියෙනවා විමන් චේම්බ එකක් තියෙනවා. ඒ නිසා අපි අපේ රට ඇතුලේ ඉන්නවා කාන්තා ව්‍යවසායකයෝ ඉන්නවා. අලුත් නව නිපැයුම් කරන කට්ටිය ඉන්නවා. විද්‍යාත්මක පර්යේෂණවල නියත වෙන අය ඉන්නවා. අපිට එහෙම අපිට පුවත් දැනගැනීමට ලැබෙනවා.
හැබැයි දැන් මේ කාලය ගත්තොත් එහෙම මම වර්තමානය ගැන කතා කරොත් එහෙම මේ කොවිඩ් තත්ත්වයත් එක්ක කතා වුණා අපි අපි හැමෝම කතා වුණා අපිට තියෙන්න ඕන තව මොන හරි දෙයක් ආදායම් මාර්ගයක් කියලා. මොකද අපි දැක්කා සමහර ආයතනවල වැඩ කරපු සේවක පිරිස් ඕන් ඉවත් කරා. ඒ වගේ බොහෝ සිද්ධි වුණා මේ 2020 වසර ඇතුළත. එතකොට අපි අලුත් රජයත් එක්ක රජයේ ප්‍රතිපත්තිත් එක්ක ලෝකයේ සිදුවන ආර්ථික පසුබෑමත් එක්ක රට ඇතුළ සිදුවන ආර්ථික පසුබෑමත් එක්ක අපේ පෞද්ගලිකව සිදුවන ආර්ථික පසුබෑමත් එක්ක අපි කතා වුණා අපිට තව ආදායම් මාර්ගයක් තියෙන්න ඕනේ කියන එක. එතරම් තමයි මේ ව්‍යවසායකත්වය කියන එක අපේ ඇත්තටම මට බොහෝ කාන්තාවන් මුණ ගැහෙනවා. ඔවුන් ටුවමනාවක් තියෙනවා ව්‍යාපාරයක් පටන් ගන්න. ඇත්තටම හැමෝම අර කිව්වා වගේ වැරදි නිර්වචනයක ඉන්නේ. ව්‍යවසායකෙක් වෙන්න තමයි ඕනේ. මම පොඩි බාධා කිරීමක් කරන්න ඇත්තටම ඔබතුමී කියනවානේ මේ ඇත්තටම වෙළඳාම සැහැමන වෙළෙන්දෙක් කියන එකයි දැන් ඔතන වැඩේ වෙලා තියෙන ව්‍යවසායකයේ නිර්වචනයේ වැරද්දක් තියෙන්නේ. පොඩක් හරියටම හඳුන්ලා දෙමුද කොහොමද ඇත්තටම ව්‍යවසායකයෙක් කියන්නේ මේ නව්‍යතාවයක් එහෙම නැත්නම් අලුත් දෙයක් නිෂ්පාදනය සහ දැන් ඔතන වැඩේ වෙලා තියෙන ඇත්තටම මේ නිර්වචනයේදී අලුත් දෙයක් ඔතන ඇත්තම කියන්නේ වෙළඳාම සහ එහෙම නැත්නම් වෙළෙන්දෙක් සහ ව්‍යවසායකයෙක් ඔය දෙන්න අතර වෙනසනේ මේ තියෙන්නේ මේක පොඩ්ඩක් අපි පැහැදිලි කරලා දෙමු ඇත්තටම වෙළෙන්දෙක් කිව්වොත් මම උදාහරණයකට කිව්වොත් මම පටන් ගන්නවා සිල්ලර වෙළඳ ව්‍යාපාරයක් එතකොට මම දැන් අපි ඉන්නේ එක ගමක මමයි විරාජ් මහත්මයා ඉන්නේ එක ගමක මම පටන් ගන්නවා සිල්ලර වෙළඳ ව්‍යාපාරයක් විරාජ් මහත්තයාත් පටන් ගන්නවා සිල්ලර වෙළඳ ව්‍යාපාරයක් ඉතින් අපි සිල්ලර බඩු විකුණනවා එක වෙළඳ ව්‍යාපාරයක් හැබැයි මම පටන් ගන්නවා මගේ ගෙදර මම ව්‍යාපාරයක් විදිහට මම පටන් ගන්නවා මොකක් හරි අපි උදාහරණයක් විදිහට ගමු කෘෂිකාර්මික භාණ්ඩයක් ගමු මොකක් හරි අපි එළවලුවක් මම වවන කෙනෙක් මම ගොවියෙක් එතකොට මම පටන් ගන්නවා එහෙමම මේ එළවලුව මාකට් එකට දාන්න නැතුව මේකෙන් මොකක් හරි වෙන නිපැයුමක් කරනවා උදාහරණයක් විතර ගත්තොත් මම මේකෙන් හදනවා ජූස් එකක් හදලා ඒක බොටල් කරනවා බොටල් කරලා මාකට් එකට දානවා හැබැයි මේක මේ ජූස් එක හදන ක්‍රමේ මෙච්චර කාලෙකට මේ වෙළඳපළ ඇතුළේ තිබුණේ නැහැ ඒ නිසා මට තියෙනවා ඒක සම්පූර්ණ හිමිකමක් තියෙනවා ඒක සොයා ගැනීම සම්බන්ධව එතනදී මං යනවා මගේ හිමිකම සම්බන්ධයෙන් මට පේටන්ට් එකක් දාන්න පුළුවන් ඒ වගේ දෙයකටත් අපිට යන්න පුළුවන් මොකද ඇත්තම කියනවනේ ව්‍යාපාර වලට පේටන්ට් දැමීම ඉතාම අත්‍යවශ්‍යයි තමන්ගේ නව නිපැයුමක් තියෙනවා නම් ඉතින් ඒ වගේ දෙයකට මම යනවා මම තමයි මුලින්ම මේ නිපැයුම කරලා තියෙන්නේ මේක මගේ ප්‍රොඩක්ට් එක මම තමයි මේක සොයාගත්තේ ඒක මම බොටල් කරලා මම ඊට පස්සේ ඒක ලංකාවේ මාකට් එකට දානවා ඊට පස්සේ මම සොයා ගන්නවා මට තව මේක වෙන රටවල් වලට යවන්න පුළුවන් කියලා ඒ නිසා මම යනවා අපනයන වෙළඳාමට ওই වගේ දේවල් වලදී අන්න මම එතනදි ව්‍යවසායකෙක් බවට පත් වෙනවා ඕක තමයි වෙනස කියන්නේ ඒ කියන්නේ මම සිල්ලර වෙළඳ ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් හાર્ඩ්වෙයාර් එකක් පටන් ගන්නවා නම් මම ව්‍යවසායකෙක් නෙමෙයි හැබැයි මම ව්‍යාපාරිකයෙක් ව්‍යාපාරිකයොත් මේ රටට අවශ්‍යයි ව්‍යවසායකයොත් අවශ්‍යයි. ඔය දෙගොල්ලන්ගින්ම තියෙන්නේ එකම ආර්ථික බලපෑම. ඒ වගේම තමයි රටට ලොකු කන්ට්‍රිබියුෂන් එකක් තියෙනවා මේ දෙගොල්ලන්ගින්ම. ඔව් ඔව්. දෙගොල්ලන්ම වැදගත්. මම මේ කියන්නේ කවුරුත් දෙන්නගේ කෙනෙක්වත් අනිත් කෙනාට උඩින් කියන එක නෙමෙයි. දෙගොල්ලන්ම වැදගත්. ඔය දෙක වෙනස අපි අඳුන ගන්න ඕනේ. අතන ඔබතුමිය දැන් හොඳ පැහැදිලි කිරීමක් කරා ව්‍යාපාරිකයා සහ ව්‍යවසායකයා කොහොමද අඳුරගන්නේ කියලා. ඉතින් මගේ ඊළඟ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ ඉතින් අපේ කාන්තාවන් ගත්තත් මේගොල්ලන්ගේ හොඳ නිෂ්පාදන තියෙනවා. ඒ කියන්නේ අපි ඇත්තටම මම මේ වෙනකොට ව්‍යවසායකින් ගණනාවක් මේ වෙනකොට ඉන්ටර්විව්ස් කරලා තියෙනවා. විශේෂයෙන් මම ගම්මාන වලට ගිහිල්ලා තියෙනවා. ඒතකොට කාන්තා ව්‍යවසායකයොත් එක්කත් මම සාකච්ඡා ගණනාවක් කරලා තියෙනවා. මේගොල්ලන්ගේ මම දැකලා තියෙනවා ගොඩාක් ප්‍රොඩක්ට්ස් තියෙනවා. හැබැයි මේගොල්ලන්ගේ මම දකිනවා මේ ප්‍රොඩක්ට් කමර්ෂලයිස් කරගන්න බැරි වෙලා තියෙනවා. ඒ කියන්නේ මේගොල්ලන් නිෂ්පාදන මට්ටම උඩට ගෙනලා මේක අන්තර්ජාතික මට්ටමට ගෙනියන්න බැරි වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔබතුමිය කියනවා වගේ මේ ව්‍යවසායක ලක්ෂණ තියෙනවා. ව්‍යාපාරිකයොත් නෙමෙයි ව්‍යවසායක ලක්ෂණ තියෙනවා. හැබැයි කමර්ෂලයිස් කරගන්න බැරි වෙලා තියෙනවා. මොකක්ද මේකට හේතුව? හේතු ගණනාවක් තියෙනවා විරාජ්. එකක් තමයි අපි පෞද්ගලික මට්ටමින් බැලුවොත් අපි ඕන්ව වෙන්වෙන් වශයෙන් ගත්තොත් විවිධ අභියෝගවලට තමයි ඕන් මුහුණ දෙන්නේ. දැන් ඔබ කිව්වා වගේ ඔබ ගමට ගිහිල්ලානේ කතා කරන්නේ නගරයයි ගමයි ලංකාව ඇතුලේ වෙනස් අපි කොච්චර කතා කරත් ඔවුන්ට මූණ පාන්න තියෙන අභියෝග එකිනෙකාට සෑහෙන්න වෙනස් එතනදී බොහෝ වෙලාවට ඔවුන්ට දැනීමක් නැහැ වෙළඳපළ ගැන මම ව්‍යවසායකත්වයේ හෝ ව්‍යාපාරවල කියන්නේ නැගීගෙන එන සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර
ව්‍යවසායකයන් ඒ දකින එක්තරා දුර්වලකමක් දුර්වලකමක්ම නෙවෙයි සමහර විට මේක අපි අපේ මේ ක්‍රමයේ තියෙන අඩුපාඩුවක් වෙන්න පුළුවන් අපි ඔවුන්ට වෙළඳපොළ හඳුනා ගැනීමේ අවස්ථා දීලා නැහැ ඒ වගේම තමයි මේ භාණ්ඩයක් ඔවුන් නිෂ්පාදනය කරාම අලුත් දෙයක් වුණාම අපි ඇත්තටම අපි ඒක රාජ්‍ය මට්ටමින් ග්‍රාමීය මට්ටමින් ප්‍රාදේශීය මට්ටමින් ආයතන මට්ටමින් මේකට හම්බෙන අනුග්‍රහය අඩුයි මම හිතන්නේ ඔබතුමත් එක පිළිගන්නවා ඇති ඕන එක කතා කරලා තියෙන නිසා මේ ඇත්තටම කියනවා නව නිපැයුම් කියන දේවල් ලෝකේ හැම රටක්ම ගත්තොත් එහෙම විශේෂයෙන්ම ඇමරිකාව එංගලන්තය එතකොට ඕස්ට්‍රේලියාව ඩෙන්මාර්කය නෙදර්ලන්තය මේ වගේ රටවල් වල තමයි වැඩිපුරම කාන්තා ව්‍යවසායකයෝ දකින්න හම්බෙන්නේ විශේෂත්වය ගත්තොත් එහෙම අපි ඇයි කියලා ඔවුන්ගේ විශේෂ තැනක් දීලා තියෙනවා නව නිපැයුම් වලට ඒ වගේම තමයි කාන්තාව සම්බන්ධයෙන් තියෙන බලගැන්වීම එම්පවර්මන්ට් ලොකු විශාලයි රටවල් වල ඔවුන් බොහොම නිදහසක් දීලා තියෙනවා අධ්‍යාපනයට නිර්මාණශීලීත්වයට ලොකු නිදහසක් දීලා තියෙනවා මේ නිදහස දීලා තියෙන්නේ අනිත් පහසුකම් සමග ඒ කියන්නේ ගමක ඉන්න කාන්තාවක් නිර්මාණ බොහෝ නිර්මාණශීලී වෙන්න පුළුවන් හැබැයි එයාට තනිව නැගිටින්න බෑ අපේ රටේ තියෙන මේ තත්ත්වයන් එක්ක අපි ඇත්තටම අපි හදන්න ඕන විරාජ් මේ මම කියන්නේ එකට හොඳ නෙට්වර්ක් එකක් අපි හදන්න ඕන අපි හැමෝටම තියෙන්න ඕන එකම අභිප්‍රේරණය මොටිවේෂන් එක තියෙන්න ඕන අපි අපේ රට දියුණු කරනවා කියන එක මම ඇත්තටම ඔබතුමිය කියපු දෙයට තව පොඩි දෙයක් එකතු කරන්න කැමතියි දැන් ඔබතුමිය කියවනේ රාජ්‍ය මට්ටමින් මේකට තව අනුග්‍රහය ලැබෙන්න තියෙන ඕන කියලා හැබැයි දැන් අපි ගත්තොත් එහෙම රාජ්‍ය මට්ටමින් ගත්තොත් එහෙම හැම ප්‍රාදේශ ලේකම් කාර්යාලයකම ඇත්තටම ප්‍රාදේශ ලේකම් කාර්යාල මට්ටමින් මම හිතන්නේ කාන්තාවන්ගේ ව්‍යවසායකත්වය දියුණු කරන්න යම් යම් වැඩමුළු තියෙනවා උදාහරණයක් ගත්තොත් එහෙම අපි බතික් සම්බන්ධව ගත්තොත් ඒ සම්බන්ධව වැඩමුළු තියෙනවා විශේෂයෙන්ම කාන්තාවන් අරමුණු කරගෙන ඒගොල්ලන්ගේම වැඩමුළු තියෙනවා බතික් සම්බන්ධ වෙන්න පුළුවන් එහෙම නැත්නම් වෙනත් දේවල් සම්බන්ධව ඒගොල්ලන්ගේ වැඩමුළු වලින් ඒගොල්ලොන්ගේ පුහුණු වැඩසටහන් කරලා ඒගොල්ලන්ව යම්කිසි වැඩසටහන් හරහා ඒගොල්ලන්ගේ ව්‍යවසායකත්වය දියුණු කරන්න උත්සාහ ගන්නවා ඉතින් මේ හරහා ඇයි මේක එච්චර දුරට සාර්ථක වෙලා ඇයි ව්‍යවසායකෝ බිහි වෙන්නේ නැත්තේ ඒක උර අපිට කියන්න පුළුවන් ද රාජ්‍ය අනුග්‍රහය හම්බෙන්නේ නැහැ කියලා රාජ්‍ය අනුග්‍රහය නැත්තේ නැහැ රාජ්‍ය අනුග්‍රහය තියෙනවා ව්‍යාපාර සංවර්ධනයට සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවලට කාන්තා ව්‍යාපාරවලට රාජ්‍ය අනුග්‍රහය දිගටම තිබ්බා මම කියන්නේ ඒක ප්‍රමාණවත් නැහැ කියලා. ඒ කියන්නේ අපිට ජාතික වැඩසටහනක් නැහැ. කෝඩිනේෂන් නැහැ කියන්නේ එහෙම ප්‍රශ්නයක් තියෙනවා. මොකද මම කතා කරාම බොහෝ ව්‍යවසායිකාවන්ට කාන්තා ව්‍යාපාරිකාවන්ට ඔවුන්ට උවමනාව තියෙනවා යමක් කරන්න රටට ආර්ථික වශයෙන් දායක වෙන්න ඔවුන්ට තියෙන උවමනාවක්. හැබැයි අපිට බොහෝ රාජ්‍ය ආයතන තියෙනවනේ මේ ව්‍යාපාරවලට උදව් කරන. දැන් මේ රාජ්‍ය ආයතනවල තියෙන සේවාව ගැන හෝ මේ සාමාන්‍ය ජනතාව දන්නේ නැහැ. එතන තියෙනවා ලොකු ගැප් එකක් විරාජ්. දැන් ඒ ගැප් එක සමහර වෙලාවට ඇත්තටම මිනිස්සු දන්නේ නැහැ. අපි කොතෙන්ට ගිහිල්ලාද කොයි තොරතුරුද ගන්න ඕනේ. තියෙන මොන වගේ සේවාවන්ද අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේ ගැටලු තියෙනවා අපි ගිහිල්ලා මිනිස්සුත් එක්ක කතා කරාම ඒ ගැටලු වෙනවා. අපි හිතමු හරි අපි පටන් ගත්ත ව්‍යාපාරයක් මූල්‍ය අරමුදල් ඔක්කොම ලබා දීලා අපි පටන් ගත්තා. එතනින් එහාට අපි කෝ අපේ තියෙන ලොง ටර්ම් විෂන් එක කෝ උන් ඉදිරියට දියුණු කරන්න. අපි හැමදාම උන් සුළු පරිමාණ ව්‍යාපාරිකයෝ කරනවද? උන් අපි හැමදාම මධ්‍ය පරිමාණ කරනවද? ඇයි අපි හිතන්නේ නැත්තේ අපනයන වෙලදාම ගැන? අපිට ගොඩාක් අවස්ථා තියෙනවා මේ හැම පැත්තෙම දැන් මේක ඔක්කොම එකට එකතු වෙලා ක්‍රියාත්මක වෙන්න. දැන් ඒක නිසා තමයි මම කිව්වේ ජාතික මට්ටමේ වැඩසටහනක් ඕනේ රාජ්‍ය මැදිහත් වීමෙන් මේ තියෙන වැඩසටහන් ගැන මම සෑහීමකටපත් වෙන්නේ නැහැ. ඒක ප්‍රමාණවත් මදි. ඒකයි අපි දකින්නේ වැඩමුළු තියෙනවා. බතික් වලට තියෙනවා, හෑන්ඩ්ලූම් වලට තියෙන වැඩමුළු තියෙනවා. හැබැයි ඇත්තටම අපි හදලා නැහැ මේ ෆ්ලෝ එක හදලා නැහැ. ස්ටෙප් එකෙන් ස්ටෙප් එකට උඩට යන්නේ කොහොමද කියලා. වැඩ වෙනවා. නමුත් මේක සම්බන්ධීකරණයක් නැහැ. ඒ වගේම තමයි මේ වැඩසටහන් කරලා ඉවර වුණාට පස්සේ අපි මෙෂර් කරලා බලන්නෙත් නැහැ ඔවුන් එක කරනවද. ඇත්තම ඊළඟ ප්‍රශ්නේ මම ඔබතුමියෙන් අහන්න කැමතියි. ඔබතුමියගේ ආචාර්ය උපාධිය ඔබතුමිය ගන්න ඇත්තටම චීනයෙන්. ඉතින් අද අපි චීනය ගැන කතා කරනකොට අපේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට විශාලම තර්ජනය තියෙන්නේ චීනයෙන්නේ. හැබැයි අපිට චීනයෙන් ගන්න පුළුවන් දේවලුත් ගොඩාක් තියෙනවා. මොකද විශේෂයෙන්ම මේගොල්ලෝ මං හිතන්නේ ලංකාවේ ඉදිකට්ටේ ඉඳලා අපි පරිභෝජනය කරන 90%ක්ම අපි ගේන්නේ චීනයෙන්. හැබැයි ඒ කියන්නේ මම හිතනවා ඒගොල්ලෝ චීනයේ ව්‍යාපාරිකයෝ ගත්තොත් ඉතාම සාර්ථකයි. මොකද ලෝකයේ අපනයන ඒගොල්ලන්ගේ පැත්තෙන් බැලුවොත් අපනයනවලින් මං හිතන්නේ විශාල ප්‍රමාණයක් ඒගොල්ලෝ අපනයන 90%ක්ම ඒගොල්ලෝ එක්ස්පෝර්ට් අතින් ඒගොල්ලෝ කරනවා ඒගොල්ලන්ගේ රට ඉතාම සාර්ථකයි.
මොකද්ද මේගොල්ලන්ගේ උපක්‍රම වෙළඳ උපක්‍රම ඔබතුමිය වසර ගානක් එතන අධ්‍යාපනයේ ඒ රටේ අධ්‍යාපනය කරපු කෙනෙක් විදිහට මොකද්ද ඒගොල්ලන්ගේ ස්ට්‍රැටජිස් අපිට මේක භාවිතා කරන්න බැරිද මොකද්ද ඔබතුමිය දකින ස්ට්‍රැටජිස් ඒගොල්ලන් චීනයේ කර්මාන්ත සම්බන්ධණය සම්බන්ධයෙන් කතා කරොත් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර හා ව්‍යවසායකයන් ව්‍යවසායකත්වය ගැන ඔවුන් උනන්දු වුණේ ඒ ව්‍යාපාරවලින් ආර්ථික සංවෘතක ආර්ථික සංවර්ධනයේ තියෙන දායකත්වය ගැන ඔවුන් දැනගත්තේ ඔවුන් කල්පනා කරේ රටක් විදිහට ඔවුන්ගේ ජාතික ප්‍රතිපත්තිවල මීට අවුරුදු 15කට 20කට කලින් ඒවල ප්‍රතිඵල තමයි අපි දැන් මේ දකින්නේ විරාජ් චීනය ඔච්චර දියුණු ඔය තරම් ආර්ථික සංවර්ධනය අතින් උස්සරහට ඇවිල්ලා තියෙන්නේ ඔවුන් ඒ කාලෙදි දැක්කා මෙන්න මේ දේවල් තමයි අපි කරන්න ඕනේ කියලා ඔවුන් පළවෙනියටම කරපු දෙයක් තියෙනවා ඔවුන්ගේ විශේෂයෙන්ම SME සෙක්ටර් එක සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත වලට ඔවුන් ගෙනාව ප්‍රමෝෂන් ලෝ එකක් ඒ කියන්නේ නීතිගත කරා එක ඒක සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර හා ඒකට සම්බන්ධ ව්‍යවසායකත්වය හැම රාජ්‍ය අංශයේ හැම ආයතනයකින්ම හැම අංශයකින්ම ඒක ප්‍රවර්ධනය කළ යුතුයි. එන්න එතන තමයි අර කෝඩිනේෂන් එක තියෙන මංකෝ අපේ රටේ නැහැයි කියන එක තියෙන. කියන්නේ ඒගොල්ලන් වැඩ කරන හැම දෙයකදීම කරන්නේ ඒගොල්ලන් මොකක් ව්‍යවසායකත්වය හරි සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත වලට තමයි උපරිම තැන දීලා තියෙන්නේ. ඊට පස්සේ ඒගොල්ලන් හදන ස්ටේට් කවුන්සිල් එකක් මේ බලන්න මේ බිග් විෂන් එක මේ එන හැටි විරාජ් අපි පටන් ගන්න පුංචි තැන ඉඳලානේ මෙහල පටන් ගත්තේ උඩ තැන ඉඳලා ඊට පස්සේ එනවා ස්ටේට් කවුන්සිල් එකක් හදනවා ඒකෙන් කරන්නේත් මේ වගේ ව්‍යාපාර වලට උදව් කරනවා ගයිඩ් කරනවා ඩිවලොප්මන්ට්ස් වලට අවශ්‍ය කරන සියලුම පහසුකම් ටික සලසන්න තමයි ඒ එතකොට අර ස්ටේට් කවුන්සිල් එක තියෙන්නේ ඉතින් ස්ටේට් කවුන්සිල් එක බලගන් වෙනවා ওই සියලුම පළාත් වල සියලුම නගර වල එතකොට ඒගොල්ලන් ඒ විදිහට ලස්සනට නෙට්වර්ක් එකක් හදලා හොඳට කෝඩිනේට් වෙලා හොඳට කමියුනිකේට් කරගෙන ඒ අදාළ ප්‍රදේශ සංවර්ධනය තමයි යන්නේ ඊට අමතරව චීනය තව දෙයක් කරා ඔවුන් ඔවුන්ගේ මාර්ග ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඩිවලොප්මන්ට් එක විශාල වශයෙන්ම කරා ඒ කියන්නේ ඔවුන්ගේ මාර්ග ඇත්තම කියනවා නම් හොඳම තත්වයෙන් තියෙනවා ලෝකේ ගත්තොත් එහෙම ඔවුන්ගේ සියලුම මාර්ග දුම්රිය මාර්ග ගත්තොත් එහෙම ඉලෙක්ට්‍රික් දුම්රිය මාර්ග සාමාන්‍ය දුම්රිය මාර්ග තියෙනවා ඊට අමතරව පාරවල් ගත්තොත් එහෙම මොකද විශාල භාණ්ඩ හා සේවා ප්‍රමාණයක් දවසකට සංසරණය වෙනවා මම හිතන්නේ ඒක ඇමරිකන් ඩොලර් බිලියන ගානක ප්‍රමාණයක් දවසකට සංසරණය වෙනවා ඒ රට ඇතුලේ. ඒ වගේ අනුදෙනු ප්‍රමාණයක් වෙනවා. ඉතින් ඒ නිසා අවශ්‍යම දෙයක් තමයි ඕන් පාරවල් හැදුවා. දැන් ඒගොල්ලන් එක සිටි එකක් ගත්තොත් ඒගොල්ලන් අඳුනගත්තේ සිටි එකේද නිෂ්පාදනය කරන්න පුළුවන් භාණ්ඩේ මොකක්ද? ඒ සිටි එක ඇතුලේ දෙන්න පුළුවන් සේවාව මොකක්ද කියලා. ඒකල ඒගොල්ලන් ආව එක්තරා සංකල්පයකට. ඒකට කියන්නේ වන් ප්‍රොඩක්ට් වන් සිටි කියලා. එක සිටි එකක් හදන්න එක ප්‍රොඩක්ට් එකක් විතරයි. ඒ ප්‍රොඩක්ට් එකට ඕන කරන අමුද්‍රව්‍ය වේවා මොනවා හෝ වෙන යම් අවශ්‍යතාවයක් සමහර විට සිටි එක වටේ ඉන්න පිරිස තමයි සපයන්නේ. එතකොට සිටි එක දැන් ඒ අදාළේ භාණ්ඩයට අනුව තමයි ඔවුන් තෝරගන්නේ සිටි එක. මොකද සමහර භාණ්ඩ වලට අවශ්‍ය වෙනවා වරායක් අවශ්‍ය වෙනවා සමහර භාණ්ඩ වලට ගුවන් තොටුපළක් අවශ්‍ය වෙනවා. එතකොට ඒ අදාළ පහසුකම් පවා ඔවුන් නිර්මාණය කරලා තියෙනවා ඒ සිටිස් වල. දැන් උදාහරණයට ගියොත් මම ගියා එක මේ නගරයකට. ඒ නගරයේ තියෙන කර්මාන්ත සම්පූර්ණයෙන්ම රොබෝ ටෙක්නොලොජි වල ඉන්නේ. රොබොටික්ස් වල ඉන්නේ. රොබෝ ඒ කියන්නේ රොබෝ ටෙක්නොලොජි භාවිතා කරලා හදන භාණ්ඩ සෙල්ලම් බඩු. එතකොට ඊට අමතරව ඊට එහා ගියපු මැෂින්ස් ඒ වගේ දේවල්. එතකොට තව ඉස්සරහට ගියාම ආර්ටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ඒ දේවල් භාවිතා කරන නිෂ්පාදන ඒ වගේ දේවල් වල තමයි ඔවුන් ඉන්නේ. එතකොට මේ නගරේ තියෙන්නේ ඒක වෙනුවේ. මේ නගරේ වැඩ කරන මිනිස්සු වැඩ කරන්නේ මේ අදාළ ෆැක්ටරිස් වල, මේ අදාළ ආයතන වල වැඩ කරන්නේ. එතකොට ඒක වන් ප්‍රොඩක්ට් වන් සිටි එකක්. එතකොට එහෙම තමයි මේගොල්ලන් ඩයිවර්සිෆයි කරා. එයාලගේ ඉකොනොමි එකේ මේගොල්ලන් ඩයිවර්සිෆයි කරා. ඊට අමතරව මේගොල්ලන්ගේ කෘෂිකර්මාන්තයෙන් දිනුනා. ඒගොල්ලන් ඕනම දෙයක් හදනවා. ඒ කියන්නේ ඇත්තම කියනවා නම් ලංකාවේදි ගන්න පුළුවන් අපි සාමාන්‍ය දිනදා පරිභෝජනය කරන සියලුම එළවලු වර්ග එහෙ තියෙනවා. කැකිලි වගේ දේවල් තමයි මම ඇත්තටම දැක්කේ නැත්තේ. අනිත් හැම දෙයක්ම ඒගොල්ලන්ගේ රටේ හදනවා. මේ පළතුරු ඕනම පළතුරක් ඕනම කාලයක තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ප්‍රධානම දේ තමයි සුවිශාල ජනගහනයක බඩ පුරවන එක පළවෙනිම දේ. එතකොට ඒකට ලොකු කර්මාන්තයක් පශු සම්පත් කර්මාන්තයේ විශාල වශයෙන් තියෙනවා. අපි කොච්චර එකග නැති වුණත් බොහෝ විට අපි ඔවුන් සත්ත්ව ඝාතනය ගැන කියනවා. අපි ගොඩක් වෙලාවට එහෙම දේවල් ගැන කතා කරනවා චීනයේ සිද්ධ වෙන. ඉතින් මහා විශාල ජනගහනයකට තමයි මේ ෆීඩ් කරන්නේ ඒගොල්ලන්. ඒ ෆීඩ් කිරීම සඳහා ඔවුන් ලොකුවට ඔවුන්ගේ ආර්ථිකය කර්මාන්ත හදලා තියෙනවා. දැන් අර විදිහට මම අතෙන්ට ආවහම අර දැන් වන් ප්‍රොඩක්ට් වන් සිටිප් කියන කන්සෙප්ට් එකට ආවට පස්සේ ඔවුන් කරන්නේ ඒ සම්බන්ධව ට්‍රේනින් එක තමයි
ඒ අදාළ නගරේ මිනිස්සුන්ට දෙන්නේ. ඒ සම්බන්ධව පහසුකම් ටික තමයි දෙන්නේ. ඒ සම්බන්ධව කරන රිෆෝම්, එන්ටර්ප්‍රනර්ෂිප් රිෆෝම් කරනවා නම්, නව නිපැයුම් කරනවා නම් ඒ වලට තමයි ඔවුන් අනුග්‍රහය දක්වන්නේ. බලන්න ඒක ලස්සනට හැදිලා තියෙන හැටි. ඒක තමයි මේගොල්ලන්ගේ ওই දියුණුවේ තියෙන රහස. තවත් එකක් තමයි මේගොල්ලන් අවස්ථාව දුන්නා. අපේ රටේ එහෙම ඒක ගොඩක් අඩුයි. සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට වෙනත් රටවල් වල ව්‍යාපාරත් සමග එකතු වෙලා තමන්ගේ රට ඇතුලේ අපි එක තියෙන ඒකාබද්ධ ව්‍යාපාර පටන් ගන්න. ඒකෙන් උනේ වෙන රටවල් වල තාක්ෂණය මේගොල්ලන් ඉගෙන ගත්තා. ඔව් අපි කියන්නේ චීනය කොපි කරා කියලා. ඔය කොපි කරන එකට එක හේතුවකුත් ඕක තමයි. ඒගොල්ලන් ඕපන් කරා යාලගේ ඉකොනොමි එක වෙන රටවල් වල ආයෙත් ඇවිල්ලා ඒගොල්ලන්ගේ රට ඇතුලේ ඉන්වෙස්ට් කරන්න. ඒ ඉන්වෙස්ට් කරද්දි තනියම ඉන්වෙස්ට් කළා තනියමම තමන්ගේ කොටස අරගෙන ඒ රටට යන්න බෑ. මේ රටටත් කොටස දීලා තමයි යන්න ඕනේ. එතකොට වැඩ කරන්නේ ගොඩක් වෙලාට චීනේම මිනිස්සු ඒවල වැඩ කරනවා. ටෙක්නොලොජි එක ඕන් ඉගෙන ගන්නවා. ඕන් ඕන්ගේ විශ්වවිද්‍යාලවල පුහුණු කරනවා. ඒ හැමදේමක්ම විශේෂයෙන්ම ව්‍යවසායකත්වයට ලොකු තැනක් දීලා තියෙනවා. ඕන්ගේ විශ්වවිද්‍යාල ඕන් වැඩිපුරම දැන් කතා කරන මොකද ඇත්තම කියනවා චීනේ ඔය ඉන්ටලෙක්චුවල් ප්‍රොපර්ටි රයිට්ස් වයලේෂන්ස් වලට ලොකු කතාවක් පහුගිය කාලේ තිබ්බා. ඉතින් ඔවුන් වැඩිපුර දැන් අවධානය යොමු කරලා තියෙනවා පේටන්ට්ස් ලබා ගන්න. මං හිතන්නේ ඔබ නිකන් Google කරලා බැලුවොත් එහෙම ওই සමහර මොකක් හරි දෙයක් වැඩිපුරම දේවල් වලට පේටන්ට්ස් දැන් අරන් තියෙන්නේ චීනය. චීනයට විශාල පේටන්ට්ස් ප්‍රමාණයක් දැන් යනවා. දැන් ඔවුන් එක කරගෙන යනවා. ඒ කියන්නේ සමහර දේවල් වලින් චීනය ඉස්සරහින් ඉන්නවා. සමහර දේවල් වලින් තාමත් ඇමරිකාවේ ඉන්නවා, ජර්මනියේ ඉන්නවා, එංගලන්තේ ඉන්නවා, එහෙම ඉන්නවා. හැබැයි මම මේ කියන්නේ ඔවුන් එක අප්‍රෝච් කරගෙන යනවා කියන එක. මේ ඉතින් ඔබතුමී කොහොමද දකින්නේ? කියන්නේ අපි හිතමු ලංකාවේ ඉන්න සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරික ඔය රාජ්‍ය මට්ටමින් ගත්තොත් සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෙකුට කොහොමද ඔවුන්ගේ එහෙ ඉන්න සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකෙක් විදිහට ඔහුගේ ස්ට්‍රැටජි එක අපිට පාවිච්චි කරන්න බැරිද? එහෙම ඇත්තටම මේක දැන් මම චීනයේදී මම කල්පනා කරපු දෙයක් තමයි අපි මොකක් හරි ප්‍රොඩක්ට් එකක් චීනය ඇතුලේ යුවාන් එකකට විකුණුවොත් මිලියන ගාණක් හොයන්න පුළුවන් දවසකට. ඔව්. මොකද ජනගහනය අධිකයිනේ. ඔව්. ඒ නිසා. හැබැයි මම දැකපු දේ තමයි චීන සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෝ අතරේ ඔවුන්ගේ තියෙන ප්‍රයිසින් ස්ට්‍රැටජි එකක්. හා. ප්‍රයිසින් ස්ට්‍රැටජි එක පළවෙනි එක. මොකද එකම වගේ ප්‍රොඩක්ට් එක එකම විදිහදේ එකම විදිහ ප්‍රොඩක්ට් එක අපිට කීප දෙනෙක්ගෙන් ගන්න පුළුවන්. මොකද ඒගොල්ලන්ගේ සාමාන්‍ය විදිහනේ ඒගොල්ලන් එකම දේ ආය ආය වෙනම අයත් ප්‍රොඩියුස් කරන එක. නිෂ්පාදනය කරනවා. එහෙම නිෂ්පාදක ඉන්නවා. හැබැයි එක එක ක්වලිටි තත්ත්වයන් තියෙනවා ඒවලට. ඒගොල්ලන් ඒවා රේට් කරලා තියෙන්නේ. දැන් අපි ඔන්ලයින් බයි කරනවා නම් එහෙම ඒගොල්ලන්ගේ සමහර බාණ්ඩ එකම බාණ්ඩ වුණත් මට පුළුවන් මිල ටිකක් වැඩියෙන් ගෙවලා ටිකක් හොඳ එකකට යන්න. හොඳ තත්ත්වයෙන් තියෙන එකට. තව ටිකක් වැඩියෙන් ගෙවලා ඊට වැඩිය හොඳ තත්ත්වකින් යන්න. එතකොට මෙයාලගේ හැමතිස්සෙම දේශීය නිෂ්පාදන දැන් දේශීය නිෂ්පාදනක් තියෙනවා. ඒවට සමාන ආනයනය කරපු නිෂ්පාදනක් තියෙනවා. හැමතිස්සෙම දේශීය නිෂ්පාදන ආනයනය වලට වැඩිය මිලෙන් අඩුයි. දැන් අපේ රටෙත් ඕක තියෙනවනේ මිලෙන් අඩුයිනේ. හැබැයි අපේ ඇටිටියුඩ් එක මොකද්ද? ලෝකල්නේ. එහෙනම් බාලයි. ඒ ඇටිටියුඩ් එක මම චීන පාරිභෝගිකයන් අතර දැක්කේ නැහැ. ඒගොල්ලන් තමන්ගේ දේ මිලදී ගන්නවා. ඒගොල්ලන් මිලදී ගන්නවා. දැන් ওই නයිකි ඒ වගේ මහා පරිමාණ ලෝකේ ප්‍රබල සන්නාම වල දේවල් ඔවුන් මිලදී ගන්නවා. දැන් අපි ඇත්තටම ඔවුන්ගේ රට තොටේ ඇවිද්දොත් එහෙම සුපිරි වාහන දකින්න හම් වෙනවා. සුපිරි අපේ රටේ දකින්න නැති ඒවා තියෙනවා ඔවුන් ගාව. ඉතින් ඒක ඒක ඒකත් තියෙනවා. එහෙම නෙවෙයි අර නෑ මේක රටින් ආවේ මේක තමන්ගේ නිසා මේක බාලයි එහෙම ඇටිටියුඩ් එකක් ඒ පාරිභෝගිකය අතරේ නෑ. නිෂ්පාදකයෝ ගත්තත් අර කියන ප්‍රයිසින් ස්ට්‍රැටජි එක ඒගොල්ලන් ගාව තියෙනවා. ඒගොල්ලන් එක එක තත්ත්වවලට තමයි ඒගොල්ලන් නිෂ්පාදනය කරන්නේ. එක එක තත්ත්ව මට්ටම් වලට. එතකොට ක්වලිටි ලෙවල්ස් මේ මම කියන්නේ. ක්වලිටි ලෙවල්ස් ඒගොල්ලන්ගේ තියෙනවා. ඒක එකක්. අනිත් එක තමයි ඒගොල්ලන් හරියටම මාකට් එක අඳුරගන්නවා. වෙළඳපොළ අඳුනා ගැනීම ඒගොල්ලන් ගාව තියෙනවා. දැන් ඒගොල්ලන්ගේ බ්‍රාන්ඩ් නිෂ්පාදනයේ තියෙන්නේ ඒගොල්ලන්ගේ එදිනෙදා ජීවිතයේ දේවල් පහසු කරගන්න. කියන්නේ අතු ගන්න එක පහසු කරන්න. මම දැකපු එකම දේ තමයි ඒගොල්ලන් මේ වෙනකම්ම සංවර්ධනය කරලා නැති ප්‍රොඩක්ට් එක කිව්වොත් ඉදල. තාම පාවිච්චි කරන්න අර අපි ඉස්සර කාලේ බලපු චීන ටෙලිනාට්‍යවල තියෙන ඉදලම. ඒක විතරමයි ඔවුන් වෙනස් කරලා නැත්තේ. අනිත් හැමදේම ඔවුන් වෙනස් කරලා තියෙන්නේ. අපිට වගේ අමාරු නෑ ඒගොල්ලන් ටක් ගාලා පාරක් හොදනවා. මොකද ඒවලට අදාළ මැෂින්ස් ඒගොල්ලන් හදලා තියෙන්නේ. දැන් කොවිඩ් කාලේ ඒගොල්ලන්ට බොහොමෝක ලේසි වුණේ. දැන් ඒගොල්ලන් ඩිස්ඉන්ෆෙක්ට් කරානේ ඒගොල්ලන්ගේ සිටීස් ඔක්කොම. ඒගොල්ලන්ට ඒක හරි ලේසි. මොකද ඒගොල්ලන් ගම බඩු තියෙනවා.
ඒගොල්ලන්ගම මැෂින්ස් තියෙනවා හදලා. පාරක් ක්ලීන් කරන්න ඒගොල්ලන්ට ලේසි. කානුවක් ක්ලීන් කරන්න ඒගොල්ලන්ට ලේසි. ඒගොල්ලන් ඒ වෙනුවට බඩු හදලා තියෙන බාණ්ඩ. එතන තමයි මාකට් එක තියෙන්නේ විරාජ්. නැතුව අපි නිකන් හිතන්න මම මේ විවේචනය කරනව නෙවෙයි. අපි නිෂ්පාදනය කරන සම්පූර්ණයෙන්ම බිත්ති සැරසිලි. හැබැයි බිත්ති සැරසිල්ලක් කියන එක අපිට අත්‍යවශ්‍යමද? නැහැ. අපිට ඊට වැඩිය හිතන්න දේවල් තියෙනවා. එදින්දා ජීවිතේ අපි පහසු කරගන්න දේවල්. දැන් ඒගොල්ලන් කරලා තියෙන්නේ එදින්දා ජීවිතේ පහසු කරගන්න. වෙන එකක් තියා දැන් ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරනවානේ අපේ මොබයිල් ෆෝන් එක මේ අපේ එන්ටර්ටේන්මන්ට් එකට. දැන් ඒක අතේ තියාගන්න අමාරුයි. දැන් රැට ගොඩක් වෙලාවට අපි දන්නවා හැමෝම තරුණ පරපුර විශේෂයෙන්ම රැට ඉතින් තමන්ගේ ආදරවන්තයට ආදරවන්තිට කතා කරනවා. දැන් වීඩියෝ කෝල්ස් එක ගන්න. ඒක අතේ තියන් ඉන්න අමාරුයිනේ. චීනෙන් තමයි මුලින්ම හැදුවේ මේ ඇඳට හයි කරන්න පුළුවන් ඒකට ෆෝන් එක දාලා අපි ඒක දිහා බලාගෙන කතා කරනවා. එතකොට අතපය රිදෙන්නේ නැහැ. එතකොට පොතක් කියවනවා නම් පොත හයි කරන්න පුළුවන්. පොඩි මේ පොඩි නිර්මාණ මේවා පොඩි දේවල්. හැබැයි අපිට ඕන නැද්ද ඒවා? අපිට ඒව ඕනේ. අපි ඒක පාවිච්චි කරගන්න ගත්තට පස්සේ තමයි අපිට දැනෙන්නේ ආ මේක අපිම පහසු කරා. දැන් මගේ අත රිදෙන්නේ නැහැ. ෆෝන් එක ගොඩක් වෙලා අල්ලන් ඉන්න ඕනේ නැහැ. අනිත් එක තමයි ෆෝන් එක දැන් විද්‍යාඥයෝ කියනවා ගොඩක් වෙලා කනේ තියන් ඉන්න එපා හොඳ නැහැ කියලා. ඒ වගේද? ඒ වගේ අපිට ගොඩක් තියෙනවා හිතන්න පුළුවන් සීමාවල් ගොඩක් තියෙනවා. මේ යන්න පුළුවන් මායිම් ගොඩක් තියෙනවා. ඔවුන් ඇත්තටම ගිහිල්ලා තියෙනවා. ඔව්. ඔබතුමී හොඳ පැත්තක් ආවරණය කරා. මොකද අපිට හිතන්න විතරයි ඕන. අපේ අවටම තියෙනවා මිනිස්සු තාමත් නොහිතපු ඕන තරම් අපිට පහසු කරන්න පුළුවන්. ඒ කියන්නේ අපේ ඉදිනදා දේවල් පහසු කරන්න පුළුවන්. අපි නොහිතපු ඕන තරම් දේවල්. ඒ වගේ නැහිතුවොත් මේක හොඳ මාකට් ඔපචුනිටි එකක්නේ. අපිටම ඒ කියන්නේ ලොකු මාකට් එකක් අපිට හදා ගන්න පුළුවන්. ලංකාවේ ඇත්තටම දැනට අපි කියනවානේ මිලියන 21කට වැඩිනේ අපි ජනගහනේ. ඔව්. ඉතින් පොඩ්ඩක් එළියට ගිහිල්ලා බලන්න මිනිස්සුන්ට මොනවද ඕනි කියලා. එතනදී ওই අවස්ථාව හොයාගන්න පුළුවන්. මොකද මම තවත් දෙයක් ඇත්තටම මම මේක කියන්න ඕනේ විරාජ්. දැන් ව්‍යවසායකත්වයට හරි ව්‍යාපාර අවස්ථා මොනවාද මම කැමති බිස්නස් එකක් කරන්න මන් දන්නේ නැහැ මොකද්ද කරන්න ඕනේ කියලා. ඕක ලොකු ගැටලුවක් නේ තියෙනවා. ඔයා කිව්වා වගේ අර ගමට ගියාම තියෙන ගමට හරි නගරෙත් ඕක තියෙනවා නැත්තේ නේ. මම ආසයි බිස්නස් එකක් කරන්න මන් දන්නේ මොකද්ද කරන්න ඕනේ. ඔය ඉන්නේ හිර වෙලා තැනක. ඔය හිර වෙන තැන අපි කියනවා සාමාන්‍ය ව්‍යාපාරික අවස්ථා හොයාගන්න පුළුවන් ක්‍රම තුනක් තියෙනවනේ. එකක් තමයි අපි බලන්න ඕන දේශපාලනික වශයෙන්, සමාජීය වශයෙන්, පාරිසරික වශයෙන් වෙන වෙනසක් අල්ලලා අපිට ව්‍යාපාරික අවස්ථා ලැබෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි එන්වයරන්මන්ටල් ට්‍රෙන්ඩ්ස් කියනවා. ඔක පැත්තකින් තියන්නකෝ. ඊට පස්සේ අපිට එන්න පුළුවන් හොඳම දේ තමයි එදිනෙදා අපේ ජීවිතයේ තියෙන ගැටලුවකට සොලූෂන් එකක් ගේනවා. ගිහිල්ලා නිකන් බලන්නකෝ මිනිස්සුන්ට කොච්චර ගැටලු තියෙනවද කියලා. ඉතින් ඕකට විසඳුමක් ගේන්න ඔක ව්‍යාපාරික අවස්ථාවක් අනිවාර්යයෙන්. පොදු ගැටලු තියෙනවා හැමෝටම. ওই පොදු ගැටලු වලට තමයි චීනය බෙහෙත් කරලා තියෙන්නේ. මම ඒක හරියට දැක්කා. එයාලා අපේ වගේ රටවල් වලටත් දෙනවා අමුද්‍රව්‍ය සපයගෙන එනවා. ඒ වගේ දේවල් එනවා. හැබැයි ඒගොල්ලන්ගේ රට ඇතුළේ ඉන්නවනේ. දැන් ලෝක ජනගහනයේ භාගයක්නේ එතන. එක යුවාන් එකක් විකුණුවත් දවසෙන් බිලියන ප්‍රතියක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඒගොල්ලන්ගේ ප්‍රයිසින් ස්ට්‍රැටජිස් තියෙනවා. සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෝ ගත්තොත් මම දැක්කේ ඔය දෙක. එකක් තමයි වරයිටිස් ඔෆ් ප්‍රොඩක්ෂන්ස් ඒගොල්ලන් ගාව තියෙනවා. අනිත් එක තමයි ඒගොල්ලන්ගේ තියෙන ප්‍රයිසින් ස්ට්‍රැටජිස්. නැත්නම් මම ඊළඟට ඔබතුමියෙන් අහන්න කැමති ඔබතුමිය මේ ක්‍රියේටිව් ඔන්ටර්ප්‍රනර්ෂිප් එහෙම නැත්නම් නැවුම් ව්‍යවසායකත්වය ගැන ගොඩක් කතා කරනවානේ. මොකද්ද මේ ක්‍රියේටිව් ඔන්ටර්ප්‍රනර්ෂිප් කියලා කියන්නේ සහ කොහොමද මේක ලංකාවේ අපි පාවිච්චි කරන්න ඕන? ක්‍රියේටිවිටි ඇන් ඔන්ටර්ප්‍රනර්ෂිප්. එතකොට ව්‍යවසායකත්වයක් නැහැ නිර්මාණශීලීත්වයක් නැතුව. මම කිව්වා වගේ නව නිපැයුමක් ගැනනේ අපි කතා කරන්නේ. නව නිපැයුමක්, නව ක්‍රමවේදයක් හරි මොකක් හරි නව සංකල්පයක් අපි ව්‍යාපාරය බවට පත් කරන එකනේ. එතකොට ව්‍යවසායකත්වය කියන්නේ ඉතින් ඔතනදී නව නිපැයුමක් කියන එකට අනිවාර්යයෙන්ම නිර්මාණශීලීත්වය අත්‍යවශ්‍යම දෙයක්. එතන ඔය කතා කරන්නේ නිර්මාණශීලී ව්‍යවසායකත්වය ගැන. එතකොට ව්‍යවසායකයෙක් වෙන්නම නිර්මාණශීලීත්වය අපිට ඕන කරලා තියෙනවා. ඉතින් අපි පළවෙනියටම කරන්න ඕන ව්‍යාපාරයක් කරන්න අදහසක් තියෙනවා නම් අපි කවුද, අපේ තියෙන හැකියාවල් මොනවද කියලා අඳුනගන්න එක. ඔය හැකියාවන් මොනවද කියලා අඳුනගන්න එක හරහා තමයි අපි ඒක උපමට්ටම් කරගන්න ඕනේ. එතකොට තමයි අර මං කිය පොලිෂ් කරගන්න ඕනේ කියලා අර ඩිවලොප්මන්ටල් වියව එකේදී කියන්නේ නැහැ. අපිට ඒක කෙනෙක්ගේ හදන්න පුළුවන්, කෙනෙක් තුල ඒක ඩිවලොප් කරන්න පුළුවන් කියලා. අන්න එතනට තමයි ඊට පස්සේ අපි යන්නේ. ඉතින් අපි නිර්මාණශීලී වුණා කියලා වැඩක් නැහැ. අපි ඒක භාවිතා කරන්න ඕනේ. නිතරම අපේ මනස වෙහෙසන්න ඕනේ, අලුත් දේවල් හිතන්න. ඔය අලුත් දේවල් හිතද්දී සමහර විට ඕගොල්ලන්ට එන්න පුළුවන් අලුත් නිෂ්පාදන අදහස්.
ඇත්තටම ඔබතුමෙන් ඊළඟට අහන්න යන ප්‍රශ්නේ ඇත්තටම මේක මේ එහෙම එකපාරමුක්තරයක් ගන්න පුළුවන් එකක් නෙවෙයි මම අහන්නේ. නමුත් මම මේ අහන්න යන ප්‍රශ්නේ තමයි ඊළඟට ඔබේ හිතේ තියෙන්නේ. ගොඩක් කලවට මේක බලන කෙනෙකුට ගෙදර ඉන්න ගෘහණියකට ඊළඟට එන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි මගේ ඔළුවේ මෙහෙම අදහසක් නැහැ. ඔබතුමිය කියනවා වගේ මොකක් ගැනද මම ඊළඟට කරන්නේ කියලා හිතෙන්න පුළුවන්. එහෙම හිතනද මේ ඔබට ඔබතුමියට දෙන්න පුළුවන් ද ගයිඩ්ලයින් ටිකක්? හරි මෙන්න මෙහෙම දෙයක් ගැන හිතුවොත් මෙහෙම අදහස් එයි. ඔබතුමිය අත්දැකීමුත් එක්ක පොඩ්ඩක් කියන්න පුළුවන් මේ වෙලාවේ මොන වගේ පැතිද හිතන්න පුළුවන් එහෙම? ඒකයි මම කිව්වේ අපි අර මුල්ම සඳහන් කරා ලෝකේ ඉන්න බොහොම ප්‍රසිද්ධියට පත් වුණ ව්‍යවසායකයෝ ඉන්නවා. අපි බොහොම දන්න කියන පිරිසක් ඉන්නවනේ ලංකාවෙත්. ඒ වගේම ව්‍යවසායකයෝ ඉන්නවා. ඒගොල්ලන්ගේ ජීවිතවලට පොඩ්ඩක් එබිලා බලන්න. ඒගොල්ලන්ගේ මම අර කිව්වා වගේ අභියෝගවලට බොහොම ලක්ුණ බොහෝ ෆේලියර්ස් තියෙනවා. ඒගොල්ලන්ගේ පරාජය වුණ අවස්ථා ගොඩාක් තියෙනවා. ඇයි පරාජය වෙලා තියෙන්නේ? උත්සාහ කරපු නිසා. පළවෙනි දේ තමයි උත්සාහ කරන කියන නිසා. මම කියන්නේ ගෘහණියක් විදිහට කාන්තාවක් විදිහට ඔබ දැනුමින් ගොඩක් පෝෂණය වෙන්න ඕන. අපි මේ කතා කරන්නේ නවීන ලෝකයක් ගැන. තාක්ෂණයෙන් ඉතාමත් දියුණු ලෝකයකට ගියපු කාලයක අපි මේ කතා කරන්නේ. තවත් අපේ ලෝකේ තවත් ඉදිරියට යනවා. දැන් මේ කෝවිඩ් වසංගත මොන දේ ආවත් ලෝකේ ඉදිරියට යන එක කාටවත් නවත්තන්න බෑ. ලෝකේ ඉදිරියට යනවා. මේ වෙද්දි අපි ඇත්තටම පෝෂණය වෙන්න ඕන දැනුමින්. අපි දැනගන්න ඕන ලෝකෙ මොනවද වෙන්නේ කියලා. අපි දැනගන්න ඕන රටේ මොනවද වෙන්නේ කියලා. ඒ නිසා කතා විතරක් නෙවෙයි අහුවෙන සෑම දෙයක්ම ඔබ කියවලා ඔබේ දැනුම හදාගන්න. ඒ වගේම ඔබ හදාගන්න තාර්කිකව හිතන්න පුළුවන් මනසක්. ඔබ කියවන දේ හරිද නැද්ද? ඒක කොහොමද ඔබේ ජීවිතයට ගන්නෙ? මෙතන තමයි මේව තමයි අර මනසට ඕන එක්සර්සයිසස්. තාර්කිකව හිතන දේ තරම් එක්සර්සයිස් එකක් මං හිතන්නේ අපි මොළයට විතර වැඩිය දෙන්න පුළුවන් වෙයි කියලා. අපිට නිතරම දෙන්න ඕන මොළයට කල්පනා කරන්න යමක්. ඒ කල්පනා කරන එක තමයි අපිට අලුත් අදහස් වලට මඟ සලසන්නේ. බුදුදහමෙත් තියෙනවා මනසයි මූලික වෙන්නේ හැම දෙයකටම. මනස පුහුණු කරගන්න, මනස පාලනය කරගන්න, තාර්කිකව හිතන්න මනසට ඉඩ දෙන්න. එතකොට ඔබට පුළුවන් අලුත් අදහස් වලට එන්න. ඇත්තටම අපි සාකච්ඡාවේ අවසාන භාගයට ඇවිල්ලා තියෙනවා. මගේ ඊළඟ ප්‍රශ්නේ තමයි ඔබතුමියට යොමු වෙන. ඇත්තටම මේ අපේ channel එක බලන විශේෂයෙන්ම නිවස් වල ඉන්න කාන්තාවන්ට මොකද්ද ඔබතුමියට කියන්න තියෙන්නේ? කාන්තාවල දැනටම ගෘහණියන් විදිහට ඉන්න, නමුත් ඔවුන් යම් අවස්ථාවන් දිහා බලාගෙන ඉන්නවා. ඔවුන්ට මොකද්ද ඔබතුමියට කියන්න තියෙන්නේ? ගෘහණියන් විදිහට දැන් එකයි මම කිව්වේ අර බොහොම මම දකිනවා විශාල උනන්දුවක් තියෙනවා තමන්ගේ කියලා ව්‍යාපාරයක් පටන් අරගෙන තමන්ගේ පවුලේ ආර්ථික තත්ත්වයට පොඩි හරි කැපවීමක් කරන්න කන්ට්‍රිබියුෂන් එකක් දෙන්න. ඒක හොඳ දෙයක්, ඒක හොඳ ආකල්පයක්. මං හිතන්නේ අපි හැමෝම මෙහෙම වෙන්න ඕන. වෙන රටවල් ගත්තත් අපි ඒ රටවල් වලත් දකිනවා ගොඩක් වෙලාවට ගෘහණියෝ ගෘහස්තව යදන ව්‍යාපාර තියෙනවා. මේ එතනදී අර මම කිව්වා වගේ ඔබ හිතන්න ඔබ කවුද, ඔබට කරන්න පුළුවන් මොනවාද කියලා. ඒ කියන්නේ සමහර වෙලාවට මේමයි ඔබ ඉගෙනගෙන මොකක් හෝ යම් ශාස්ත්‍රයක ඉගෙනගෙන ඔබට සහතික ඒ දේවල් ගත්ත අධ්‍යාපන සුදුසුකම් තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. දැන් ඔබ ගෙදරට වෙලා ඉන්නේ. එතකොට ඔබ හිතන්නේ මේ පැත්තෙන් ඔබේ අධ්‍යාපනයේ පැත්තෙන් ඔබට මොන හරි දෙයක් කරන්න පුළුවන්ද කියලා. දැන් උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම ඔබට මානසික උපදේශනය දෙන්න පුළුවන් අධ්‍යාපන සුදුසුකම් තියෙනවා කියලා ඔබට ඇත්තටම මේක ඔන්ලයින් පටන් ගන්න පුළුවන්. දැන් ලයිෆ් කෝචින්, ඒ ගැන දැන් සහතික පත්‍ර ප්‍රදාන කරන ආයතනය වගේ දේවල් තියෙනවා. ඒ වගේ පොඩි කෝස් එකක් කරලා අවුරුද්දක දෙකක වගේ කරලා උපාධිත් තියෙනවා ඒ පැත්තේ. ඉතින් ඒ වගේ දෙයක් කරලා ඔබට ඒක පටන් ගන්න පුළුවන්. මේවා නිවසේ අර ඔබ ගෘහණියක් වෙලා ඉන්නේ ඔබට නිවසේ රැඳෙන්න අවශ්‍ය නිසා. ඉතින් ඒ අතර කාලයේදී ඔබට පුළුවන් මේ වගේ බොහෝ දේවල් කරන්න. අර මම කලින් කිව්වා වගේ අන්තර්ජාලය දැන් ගොඩාක් තියෙනවා. අපිට ව්‍යාපාරික අවස්ථා බොහොමයක් තියෙනවා. මේ දැන් උදාහරණ විදිහට කිව්වොත් ඔය බ්ලොගර් කෙනෙක් වෙන්න පුළුවන්, සෝෂල් මීඩියා මැනේජර් කෙනෙක්, සෝෂල් මීඩියා ඉන්ෆ්ලුවන්සර් කෙනෙක් වෙන්න පුළුවන්. ඔබට ඔබේ භාණ්ඩ නිෂ්පාදනය තියෙනවා. ඔබට පුළුවන් ඇමසන් එකේ ඒවා විකුණ ගන්න පුළුවන්. එතකොට ඔන්ලයින් බ්‍රෝකර් කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථා බොහෝමයක් තියෙනවා. ඉතින් දැන් මේවා එහෙම තිබ්බා කියලා මේවා එහෙමම කරන්න නැතුව මම අර එකයි කිව්වා ඔබ කියවලා ඔබ ඉස්සලම දැනුවත් වෙන්න කියලා. විශේෂයෙන්ම ඔබ අන්තර්ජාලය සම්බන්ධයෙන් ගනුදෙනු වලට යනවා නම්, ව්‍යාපාරයකට යනවා නම් ඔබ ඒ ගැන ඒකේ තාක්ෂණික පැත්ත
ඒකෙන් වෙන්න පුළුවන් වෙන්න පුළුවන් ඒ කියන්නේ නරක දේවල් වෙන්න පුළුවන් ඒ දේවල් මොනවද ඒකෙන් එන්න පුළුවන් අභියෝග මොනවද ඔබට කොහොමද උපරිමයෙන්ම මේ පැත්තෙන් වාසි ගන්න පුළුවන් මේ හැමදේම කියවලා ඒ සම්බන්ධව දැනුමක් තියෙන කෙනෙක්ගෙන් උපදෙස් අරගෙන හරි එහෙම දැනුවත් වෙන්න ඒක විශේෂයෙන් වැදගත් ඔබ මේ වගේ දෙයකට යද්දි විශේෂයෙන් කාන්තාවක් විදිහට මොකද ඒක සමාජ ආරක්ෂණය සම්බන්ධනොත් අපිට එහෙම ගැටලු තියෙනවා අපිට ඒ වගේ කතා අපිට අහන්න ලැබෙන නිසා මම මේ කියන්නේ ඒක එහෙම වෙද්දි ඔබ හිතන්න දැන් ඒ අධ්‍යාපනය පැත්තෙන්නේ ඔබ හිතන්න ඔබේ තියෙන කුසලතා මොනවාද කියලා. ඔබට මොන වගේ කුසලතා තියෙනවද? ඔබට මොන වගේ දෙයක් කරන්න පුළුවන්ද කියලා. එතනින් හිතලා ඔබ බලන්න ඔබට කරන්න පුළුවන් දෙයක් ව්‍යාපාරයක් විදියට. මම නම් වශයෙන් කියන්නේ නැහැ මේව මේව කරන්න කියලා. මොකද මම ආස නැහැ. අර මම හැමතිස්සෙම නිදහස් නිවහල් මනස කියන දේ තමයි මම හැමතිස්සෙම එම්පවර් කරන්නේ. ඒ නිසා ඔබ හිතන්න ඔබට කරන්න පුළුවන් දේ මොනවාද කියලා. ඊට පස්සේ බලන්න ඒ කරන්න පුළුවන් දේ කරන්න ඔබට වෙලඳපොලක් තියෙනවද කියලා. මොකද අපිට අපි ලොකු ව්‍යාපාරයක් නෙවෙයිනේ අපිට මාකටිං වලට ගොඩක් වියදම් කරලා අවශ්‍යතාවය හදන්න. ඒක හදන්න බෑනේ අපිට. අපි සුළු ව්‍යාපාරිකයෝ. ඒ නිසා බලන්න දැනට ඒකට තියෙනවද? ඉල්ලුමක් තියෙනවද? ඉල්ලුමක් තියෙනවද කියලා බලන්න. මේ වගේ දෙයක් කරොත් ඉල්ලුමක් තියෙයිද කියලා බලන්න. බලලා ඒක ක්‍රියාත්මක කරන්න. හැබැයි මුලින්ම පටන් ගනිදි මම උපදේශයක් දෙනවා. මුලින්ම ඔබ ණය ක්‍රමයකට යන්න එපා. ඔබ ව්‍යාපාරේ පටන් ගන්න ඔබේ අතේ ඇති මුදලේ බොහොම සුළුවෙන් කරන්න බුදුදහමේ තියෙනවා මලකුණක් විකුණලා සිටුවරයක් වුණ කතාවක්. ඉතින් බොහොම සුළුවෙන් පටන් ගන්න. ඒවා ආදර්ශ. ඒවා ආදර්ශයට ගන්න පුළුවන් කතා. ඒවා බොරු නෙවෙයි. ඒවා ආදර්ශයට ගන්න පුළුවන් කතා. රුපියල් 500 වියදම් කරලා ව්‍යාපාර පටන් අරගෙන බිලියන ප්‍රතියන් වුණ ව්‍යාපාරිකයෝ ඉන්න රටක් මේක. ඉතින් ඒ නිසා ඔබට අතේ තියෙන මුදලෙන් ඔබ ව්‍යාපාරේ පටන් ගන්න. ඔබ යම් තාක් දුරකට මූල්‍යමය වශයෙන් ස්ථාවර වුණාම පමණක් ඔබ යන්න ණය යෝජනා කරන ණය ක්‍රමයකට මූල්‍ය ආයතනවල ණය දෙන ණය ක්‍රම තියෙනවා රාජ්‍ය ආයතනවලින් ණය ක්‍රම තියෙනවා ඔබේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ඉන්නවා ඔබට නිලධාරියෙක් ඒ දේවල් වලට උදව් කරන කෙනෙක් ඕන්ගෙන් උපදෙස් ගන්න මට මෙහෙම දෙයක් කරන්න ඕනි මං කොහොමද මගේ ව්‍යාපාරය රෙජිස්ටර් කරන්නේ ඒ දේවල් වලට උපදෙස් ගන්න මම හැමතිස්සෙම කියන්නේ කරන්නම් වාල දෙයක් කරන්න යන්න එපා ඔබට කරන්න අවශ්‍ය ඔබට කරන්න පුළුවන් දේ කරන්න මං ආයෙත් අතෙන්ට එනවා ව්‍යාපාරයක් කරන්න ආසයි මොකද්ද කරන්න කියලා දන්නේ නැහැ කියලා තව කෙනෙක් එකක් කොපි කරලා කරන්න යන්න එපා ඔබ අසාර්ථකයි ඔබ කරන්න ඕන ඔබට අවශ්‍ය දේ ඉතින් මම ඇත්තටම අවසාන ප්‍රශ්නේ විදිහට ඔබතුමීන් අහන්නේ මේක හැමදාම මම අවසාන ප්‍රශ්නේ විදිහට අපි අහන ප්‍රශ්නේ තමයි අපේ channel එක බලන ලෝකයේ විශේෂයෙන්ම වෙනත් රටවල ඉන්න ශ්‍රී ලාංකිකයින්ද ඒ වගේම අපේ channel එක මේ වෙනකොට පාසල් ශිෂ්‍යයින් පවා බලන තත්ත්වෙ විශ්වවිද්‍යාල ශිෂ්‍යයින් පාසල් ශිෂ්‍යයින් පවා බලනවා ඒ වගේම විශේෂයෙන්ම දෙමව්පියන් බලනවා ඉතින් අවසාන වශයෙන් ඔබතුමියට ඒ වගේ පාසල් ශිෂ්‍යයින්ට විශ්වවිද්‍යාල ශිෂ්‍යයින්ට අධ්‍යාපනය ලබන අයට වගේම විදේශ රටවල පවා ඉන්න අයට මොකද්ද ඔබතුමියට අවසාන වශයෙන් කියන්න තියෙන විශේෂයෙන්ම විශ්වවිද්‍යාලවල ශිෂ්‍යුන්ට අධ්‍යාපනය ලබා දෙන විශ්වවිද්‍යාල ආචාර්යවරියක් විදිහට ඔබතුමීට මොකක්ද අවසාන වශයෙන් කියන්න තියෙන්නේ? ඔව් ඇත්තටම දැන් අපේ අද කතා බහට යොමු වුණේ ව්‍යවසායකත්වය කියන දේ. එතනදී ගොඩක් වෙලාවට සමාජයේ ඔබ සමහර වෙලාවට ඔබට කියවන්නත් ලැබෙයි ව්‍යවසායකයෙක් වෙන්න ඉගෙන ගන්න ඕනෙම නැහැ කියලා. ඇත්තටම අද නවීන ලෝකේ මම කිව්වා වගේ හරි කම්ප්ලිකේටඩ් අවශ්‍යතා වෙනස් වෙනවා සීග්‍රයෙන් වෙනස් වෙනවා උමනාව සීග්‍රයෙන් වෙනස් වෙනවා අලුත් දේවල් එකතු වෙනවා තාක්ෂණය දියුණු වෙනවා එක දිගට දියුණු වෙනවා අපි අවකාශ ජයග්‍රහණය කරලා ඉන්නවා මේ වෙද්දි මානවීය විදිහට ඉතින් ඔය දේවල් නිසා අධ්‍යාපනය නැතුව ඉස්සරහට ව්‍යවසායකයෙක් වීමට නොහැකි ඒ නිසා දැන් පාසල් දරුවෝ ඉන්නවා නම් මේ සාකච්ඡාව නරඹන ඕගලන්ට මට කියන්න තියෙනවා ඕගලන් හොඳින් අධ්‍යාපන කටයුතු කරගන්න පාසලේ අධ්‍යාපන කටයුතු කරගන්න ඔබ උපාධියක් දක්වා යා යුතුයි විශ්වවිද්‍යාලවල දරුවෝ ඉන්නවා නම් ඔබ ඒක බොහොම හොඳට කරගන්න ඇත්තටම අපේ විශ්වවිද්‍යාල ගත්තොත් පිටරට වෙන රටවල් වල විශ්වවිද්‍යාලත් එක ගත්තොත් පහසුකම් අතින් අපි අවම වෙන්න පුළුවන් තාක්ෂණයේ පැත්තෙන් අපි අඩු වෙන්න පුළුවන් හැබැයි විශ්වවිද්‍යාලවල තියෙන අවස්ථා පාගිතන්න අපේ බොහෝ දරුවන්ට පේන්නේ නැහැ. බොහෝ දරුවන්ට පේන්නේ නැහැ. මොකද මමම දන්නවා මම උපාධි අපේක්ෂිකාවක් විදිහට ඉඳිද්දී මම විශ්වවිද්‍යාලය ඇතුලේ තියෙන අවස්ථා විශාල වශයෙන් ලබා ගත්ත කෙනෙක්. ඉතින් ඒ ලබාගත්
නිසා තමයි මම හිතන්නේ අද මම මේ වගේ තැනක ඉන්නේ. මොකද විශ්වවිද්‍යාලයක් ඇතුළේ ඉන්නවා කියන්නේ අපි න්‍යායාත්මක දැනුම ලබා ගන්නවාම නෙවෙයි මම අර කලින් කිව්වා වගේ ඔබ දිනු කරගත යුතු තව ගොඩාක් කුසලතා තියෙනවා. ඒ වලට අවස්ථාව දීලා තියෙනවා විශ්වවිද්‍යාලය ඇතුළේ තියෙනවා ඒ වලට අවස්ථාව. ඔබ ඒවා පාවිච්චි කරන්න. දැන් අපේ මම එකයි කිව්වේ සමහර අපේ ගොඩක් විශ්වවිද්‍යාල තියෙනවා ව්‍යවසායකත්වයට උදව් කරනවා. ඔවුන් වෙනම ඒ වෙනුවෙන් අංශ හදලා තියෙනවා. ඔවුන් එක්ක එකතු වෙන්න. එකතු වෙලා ඔබ නවනිපැයුම් කරන්න උත්සාහ කරන්න. ඔබ ඒ දේවල් එකතු කරගන්න. ඔබ විශ්වවිද්‍යාලයෙන් එළියට එන්න ව්‍යවසායකෙක් වෙලා. ඔබ එන්න එපා උපාධිධාරියෙක් විදිහට විතරක් එළියට. ඔබ එන්න එපා රජයේ රැකියාවක් බලාගෙන ඉන්න කෙනෙක් විදිහට. ඔබ එන්න එපා මොකක් හරි අර අපිට තිබ්බ සිහිනේ වගේ අර ලොකු මල්ටිනේෂනල් කෝපරේෂන් එකක වැඩ කරන්න බලාගෙන එළියට එන්න. ඔබ එන්න උපාධියක් සහිත ව්‍යවසායකෙක් විදිහට එළියට. මම හිතන්නේ ඒක තමයි තියෙන ලස්සනම දේ අපිට දකින්න පුළුවන් විශ්වවිද්‍යාල ළමයින්ගේ. ඉතින් පාසල් දරුවනේ විශ්වවිද්‍යාල දරුවනේ ඕගොල්ලන් මේක හොඳට හිතර ගන්න. ඕගොල්ලන්ට එන අදහස ඕගොල්ලන් ක්‍රියාත්මක කරන්න. ඕගොල්ලන් හැමතිස්සෙම හිතන්න ඕන ඕගොල්ලන් කොහොමද ඩිවලොප් වෙන්නේ කියලා. ඕගොල්ලන්ට හම්බෙන හැම අවස්ථාවක්ම ඕගොල්ලන් ගන්න. ඒක ඉතාමත් වැදගත්. ඒ වගේම ඕගොල්ලන් භාෂාව හදා ගන්න. ඕගොල්ලන්ට හොඳ ඕගොල්ලන් සිංහල නම් ඕගොල්ලන් හොඳට සිංහල කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඕගොල්ලන්ට ඒ වගේම ජාත්‍යන්තරයක් අපිට ගනුදෙනු කරන්න තියෙන ඉංග්‍රීසි භාෂාවෙන්. ඒ නිසා ඉංග්‍රීසි භාෂාව ගැනත් හොඳ දැනුමක් ඕගොල්ලන් ලබා ගන්න. ඒ වගේම තමයි අපිට තවත් භාෂාවක් තියෙනවා දමිළ භාෂාව. ඒකත් දැනගන්න. මේ තුනම අපි දැනගන්න ඕනේ. අපේ රට ඇතුළේ ජීවත් වෙන ওই තුනම අපිට ඉතාමත් වැදගත්. ඉතින් ওই දේවලුත් ලබා ගන්න. ওই දේවලුත් ඇඟට ගන්න. දැනුමෙන් පෝෂණය වෙන්න ওই දේවලුත් අරගෙන ඒක ඉතාමත් වැදගත්. මම ආයෙත් කියනවා අධ්‍යාපනය ඉතාමත් අවශ්‍යයි දැන් ව්‍යවසායකෙක් වෙන්න. මම හිතන්නේ ඔබතුමිය අවසාන වශයෙන්ුත් නැවත නැවතත් කියන්නේ අධ්‍යාපනයේ නැත්තම් සාර්ථක ව්‍යවසායකෙක් වෙන්න අමාරුයි කියන එක. මොකද අයම් කිසි මට්ටමකට ගියාම ඔහුට අධ්‍යාපනයේ වටිනාකම එතනදී අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඉතින් මම හිතනවා අද දවසේදී අපිට අලුත්ම පැත්තක් විවෘත කරා. විශේෂයෙන්ම මම ඔබතුමියගෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා චීනය ගැන. මොකද අලුතින් හිතන්නේ කොහොමද, විශේෂයෙන්ම ඔබතුමිය කියපු උදාහරණයක් මගේ ඔළුවේ නැවත වතාවක් මතක් වෙනවා. අර චීනයේ කොහොමද මේ ෆෝන් එකකට ඒ කියන්නේ ආධාරකයක් හොයාගත්තේ, ඒ කියන්නේ ඇත්තටම වැඩ පහසු කරගන්න කොහොමද කියන එක. අපිට උනත් ඇත්තටම වැඩ පහසු කරගන්න ක්‍රමයක් අද හිතුවොත් අලුත් නිර්මාණයක් කරන්න පුළුවන් වෙයි කියන එක මම හිතනවා. ඉතින් මේක අහගෙන හිටපු හැමෝටම අලුත් අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඉතින් අපේ අරමුණත් ඒක. ඉතින් ඔබතුමිය අද දවසේදී අපි වෙනුවෙන් කැප කරලා විශේෂයෙන් පැයකටත් වඩා වැඩි කාලයක් අපිත් එක්ක කාලේ මිඩම් කරලා ඔබ වෙනුවෙන් කාලේ වැය කරපු එකට බොහොම ස්තුතියි. ඉතින් නැවතත් මේ වගේ වැඩසටහනකින් අපි හමුවෙමු. ඔබතුමී කාලේ වැය කරලා අපිත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. ආයිබෝවන්. ආයිබෝවන් වේවා.